මං හිතුවේ නෑ මෙහෙම එකක් වෙයි කියලා. මචං එහෙම අතාරපන්කෝ. මං මොකද්ද කරේ? ඈ? මගේ බයික් එක උස්සපු එක මං පොලිසියට අල්ලලා දුන්නේ. මගේ තාත්තට ගහපු එකාට මං ගැහුවේ. මං නිකම්ම නිකම් මිනිහෙක්. 30 40 මරපු අයට මං මොකෙද්ද? ඒයි. ආ. එදා සභාපතියා මරපු වෙලාවේ මං එතන හිටියා. ආ. මමයි ඔයාව හම්බෙන්න ආවේ. ඔයාට ඒ වෙලාවෙම මාව ඉවරයක් කරලා දාන්න තිබ්බා. ආ. එහෙම කරා නම් ඔයාට අවුලක් වෙන්නේ නෑනේ. ඈ? මමයි මූට ගැහුවේ. උඹට ඔච්චර තරහක් තිබ්බ නම් උඹට තිබ්බා යකෝ මට ගහන්න. ප්‍රශ්නේ මෙතනින් ඉවරයි කියලා මට වචනේ දීලා වටිනවද මගේ තාත්තට මෙහෙම දෙයක් කරන්න? මේවා පොන්න වැඩ යකෝ. පොන්න වැඩ කියලා කියන්නේ? අතාරින්න වසන්ත අයියා. මුව මෙතනම බාවලා දාන්න ඕනේ. බාවපන් යකෝ. ඒයි ඉන්නේ. බාවපන්. බාවපන් යකෝ. ඉවරයක් බය නැතුව බය නැතුව කතා කරන හැටි. ඉන්නේ. මු කියනවා වැඩි. වරද උඹේ. බලයන්. පස්සේ බලාගමු.